ලැප්ටොප් එකක්ද ඩෙස්ක්ටොප් එකක්ද? ඉස්සෙල්ලා වීඩියෝ එකේ වගේ මම වීඩියෝ එකේ ඔයාලට පොයින්ට්ස් 10ක් කියන්නම්. කට්ටිය ඩෙස්ක්ටොප් එකක් ගන්න නැතුව ලැප්ටොප් එකක් ගන්න බලන්නේ ගොඩක් වෙලාවට ලැප්ටොප් එක එහෙම අරන් යන්න පුළුවන් නිසා. සාමාන්‍යයෙන් ඔයා බෝඩිමක ඉඳලා යුනිවර්සිටි එකට යනවා නම් බෝඩිමක ඉඳලා වගේ වර්ක් ප්ලේස් එකට යනවා නම් එතකොට ඔයාට ඩෙස්ක්ටොප් එකක් යූස් කරන එක හරියන්නේ නැහැ. ඒක නිසා පෝටබිලිටි එක පැත්තෙන් බලුවොත් ඔයාට පෝටබිලිටි එක වැදගත් නම් කතා කරන්න දෙයක් නැහැ. ඔයාට ගන්න අවශ්‍ය වෙන්නේ ලැප්ටොප් එක. ඒ වුණාට කොස්ට් එක අතින් බැලුවොත් ඊළඟ පොයින්ට් එක. ඒ කියන්නේ ඔයාට අවශ්‍ය පර්ෆෝමන්ස් එක ගන්න ඒකට යන වියදම බැලුවොත් ඩෙස්ක්ටොප් එකක ලැප්ටොප් එකකට සාපේක්ෂව අඩු වියදමෙන් ඔයාට අවශ්‍ය පර්ෆෝමන්ස් එක ගන්න පුළුවන්. ඒ වුණාට සාමාන්‍යයෙන් ඔයාට අවශ්‍ය ප්‍රසන්ටේෂන් වෙබ් බ්‍රවුසිං වගේ වලට අවශ්‍ය බේසික් මොඩල් එකක් නම් එහෙනම් ඉතින් ඔයා ගොඩක් වෙලාවට ලැප්ටොප් එකක් ගන්න එක වඩා හොඳයි. මොකද ඒ වගේ බේසික් මොඩල් ලැප්ටොප්ස් වල බැටරි ලයිෆ් එකේම ගොඩක් වැඩි. ඒ නිසා ඔයාට ගොඩක් වෙලා ඒක ප්ලග් කරන්න නැතුව පාවිච්චි කරන්න පුළුවන්. සමහරවිට ඔයාට රැයල් වෙනකන් charge කරලා උදේ කැම්පස් අරගෙන ගිහිල්ලා හවස අරන් එනකම්ම බැටරි එක තියෙන ඉඩ තියෙනවා. ඒ වුණාට එන්ට්‍රි මොඩල් එකේ ඩෙස්ක්ටොප් එකක් වුණත් එන්ට්‍රි මොඩල් ලැප්ටොප් එකකට වඩා ගාණ ගොඩක් අඩුයි. ප්‍රයිස් එක අතර ගැප් එක ගොඩක් වැඩි වෙන්නේ සාමාන්‍ය ගේමින් ලැප්ටොප් වගේ ඒ රේන්ජ් එකට යනකොට. අපිටම සාමාන්‍යයෙන් ඔයාගේ බජට් එක ලක්ෂ 3ක් වගේ නම් ඒ ගානට තියෙන ලැප්ටොප් එකට වඩා ගොඩක් හොඳ ග්‍රැෆික්ස් කාඩ් එකක් තියෙන, ඊට වඩා හොඳ ප්‍රොසෙසර් එකක් තියෙන, ඊට වඩා හොඳ කලර් ඇකියුරසි එකක් තියෙන මොනිටර් එකක් එක්ක ඔයාට ඩෙස්ක්ටොප් එකක් හදන්න පුළුවන්කම තියෙනවා. ඒ වුණාට ඔයා සාමාන්‍යයෙන් බෝඩ්ලා ඉන්නවා, ගෙදර යනවා, සමහරලාට යාළුවෙක්ගේ ගෙදර ගිහිල්ලා ඔයාගේ ප්‍රොෆෙෂනල් වැඩ නැත්නම් ගේමින් වගේ දෙයක් ඔයාට කරන්න අවශ්‍යයි නම් ගොඩක් වෙලාවට ඔයාට ලැප්ටොප් එකක් ගන්න එක තමයි හොඳ වෙන්නේ. අනිත් පොයින්ට් එක ප්‍රොසෙසර් එක. ඩෙස්ක්ටොප් වල ඔයාට තෝරගන්න ප්‍රොසෙසර් වර්ග දෙකක් තියෙනවා. මම ඒක පෙන්නනවා. මේ තියෙන්නේ ඩෙස්ක්ටොප් ප්‍රොසෙසර්ස්. AMD Ryzen නැත්නම් Intel ප්‍රොසෙසර්ස් ගොඩක් තියෙනවා ඔයාට තෝරගන්න. ඒ වගේම දෙයක් තියෙනවා AMD Ryzen ගන්නවා නම් ඒවා ප්‍රොසෙස් අන්ලොක්. ඒ කියන්නේ ඔයාට ප්‍රොසෙසර් එක පස්සේ අවශ්‍ය නම් ස්පීඩ් එක වැඩි කරන්න ඕවර්ක්ලොක් කරන්න පුළුවන්. Intel i9 එකත් ඒ වගේම අන්ලොක් ප්‍රොසෙසර් එකක්. අන්ලොක්ද ලොක්ද කියලා හොයාගන්න පුළුවන් Intel වල ප්‍රොසෙසර් එකේ අන්තිමට K අකුර තියෙනවද කියලා. K අකුර තියෙනවා නම් ඒ කියන්නේ ඔයාට ඒ ප්‍රොසෙසර් එක ඕවර්ක්ලොක් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ලැප්ටොප් වල එන ප්‍රොසෙසර්ස් ඒ වගේ ඕවර්ක්ලොක් කරන්න බෑ. ඒ වගේම ඒකේ පවර් යූසේජ් එක අඩුයි. මොකද ලැප්ටොප් එකේ බැටරි එකෙන් වැඩ කරන විදිහට ඒ වගේම ගොඩක් හීට් ජෙනරේෂන් වෙන්නේ නැති විදිහට ලැප්ටොප් එකේ ප්‍රොසෙසර්ස් හදන්න. ගොඩක් වෙලාවට ඩෙස්ක්ටොප් පර්ෆෝමන්ස් මේ තියෙන ලැප්ටොප් ප්‍රොසෙසර්ස් තියෙනවා. ඒ වුණාට ලැප්ටොප් මැනුෆැක්චරර්ට ඒ ප්‍රොසෙසර් එකට යන කොස්ට් එකත් වැඩි. ඉතින් ඔයාට පෝටබිලිටි එක ලොකු ප්‍රශ්නයක් නෙවෙයි නම් ඔයාට ප්‍රොසෙසින් පවර් එක පැත්තෙන් ඩෙස්ක්ටොප් එකකට යන එක ගොඩක් හොඳයි. සාමාන්‍යයෙන් කම්පියුටර් එකක් ඇසෙම්බල් කරන්න බලාගෙන ඉන්නවා නම් ගොඩක් shops වල ඔයාට කම්පියුටර් එක ඇසෙම්බල් කරගන්න පුළුවන්. ඔයාට එහෙම ඇසෙම්බල් කරන්න ආසාවෙන් ඉන්නවා නම් ඔයාට ඇසෙම්බල් කරන්න පුළුවන්. ඒ වුණාට ඔයා ෆස්ට් ටයිම් නම් කම්පියුටර් එක ඇසෙම්බල් කරන්නේ ඒක ටිකක් වෙලා වෙන වැඩක්. සමහරට ට්‍රයිල් යන වැඩක්. සමහරට ඔක්කොම කරලා ඔන් කරාම කම්පියුටර් ගන්න නැති වෙන ඉඩ තියෙනවා. ඉතින් ඔයා Nanotek එකෙන් කම්පියුටර් එක ගත්තොත් ඔයාට free of charge ඔක්කොම ඇසෙම්බල් කරලා ඒ වගේම wire management ඔක්කොම ටික කරලා ලස්සනට කම්පියුටර් එක හදලා දෙන්න පුළුවන්. ලැප්ටොප් එක නම් එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයා ලැප්ටොප් එක ගත්ත ගමන් පවර් කී එක ඔන් කරාට පස්සේ ලැප්ටොප් එකේ වැඩ කරන්න පුළුවන්. ඊළඟ පොයින්ට් එක වෙන්නේ input devices. ඒ කියන්නේ mouse and keyboard. සමහරවිට ඔයා Wacom tablet එකක් වගේ එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒක ලැප්ටොප් එකක් වුණා, ඩෙස්ක්ටොප් එකක් වුණා. ඔයාට මේ දෙක එකම පාවිච්චි කරන්න පුළුවන්. input devices ඉතින් සාමාන්‍යයෙන් ඔයා ලැප්ටොප් එකක් ගත්තොත් ඔයා ගොඩක් වෙලාවට mouse එකක් අරගන්නවා. සාමාන්‍යයෙන් ඩෙස්ක්ටොප් එකක නම් ඔයාට keyboard mouse ඒ වගේ දේවල් ඉක්මනට replace කරන්න පුළුවන්. ඔයාට ඒ වගේම ගන්න choices උත් ගොඩක් තියෙනවා. ලැප්ටොප් එක ගන්නකොට අනිත් ලිමිටේෂන් එකක් වෙන්නේ ස්ක්‍රීන් සයිස් එක. ටිකක් ලොකු ස්ක්‍රීන් එකක් අවශ්‍ය නම් ඔයාට එක්ස්ටර්නල් ඩිස්ප්ලේ එකට ලැප්ටොප් එක කනෙක්ට් කරන්න වෙනවා. ඔයා සාමාන්‍යයෙන් ෆොටෝ එඩිටින්, කලර් ග්‍රේඩින්, වීඩියෝ එඩිටින් වගේ වැඩක් කරනවා නම් ඔයාට කොහොමත් ටිකක් ලොකු ඩිස්ප්ලේ එකක් ඕනේ. ඒක නිසා ඔයා සාමාන්‍ය ලැප්ටොප් එකක් ගත්තත් ඔයා ඒක ගන්නේ වීඩියෝ එඩිටින් වගේ දේවල් කරන්න නම් එතකොට ඔයාට අර මොනිටර් එකේ බජට් එකත් ඔයාගේ ලැප්ටොප් බජට් එකට දාලා තමයි ඔයාගේ බජට් එක ඇඩ්ජස්ට් කරගන්න වෙන්නේ. ඒ වුණාට ඔයා ඩෙස්ක්ටොප් එකක් ගන්නවා නම් ඔයාට එහෙම ප්‍රශ්න නැහැ. ඔයාට අවශ්‍ය මොනිටර් එකම පර්චේස් කරලා ඒකම යූස් කරන්න පුළුවන්. අනිත් ලොකු වෙනස වෙන්නේ පවර් යූසේජ් එක. සාමාන්‍යයෙන් high end desktop එකක් build කරනවා නම් ඔයාට ලොකු කරන්ට් බිල් එකක් එයි. desktop එක power efficiency එකට ගොඩක් optimize කරලා නැහැ laptop තරම්.
ලැප්ටොප් එකේ බැටරිය සේව් කරන්න අවශ්‍ය නිසා ඒ වගේම බැටරි එකෙන් රන් වෙන්න ඕන හින්දා ලැප්ටොප් එකේ හැම කම්පොනන්ට් එකම හොඳට පවර් ඔප්ටිමයිස් කරලා තියෙනවා. ලැප්ටොප් එක පවර් එක අඩුවෙන් පාවිච්චි කරන හින්දා ප්‍රශ්නයක් එනවා. ඒ කියන්නේ ඔයාලට මොකුත් ඕවර්ක්ලොක් කරන්න වගේ කිසිම දෙයක් කරන්න බෑ. ඔයා ඩෙස්ක්ටොප් එකක් ගත්තොත් ඔයාගේ ප්‍රොසෙසර් එක අන්ලොක් එකක් නම් මොකක් හරි රෙන්ඩරින් එකක් වගේ දෙයක් කරද්දී ඔයාලට ප්‍රොසෙසර් එක ඕවර්ක්ලොක් කරලා ඒ රෙන්ඩර් එක කරලා ඊට පස්සේ ආයෙත් අන්ඩර්ක්ලොක් කරනවා නම් එහෙම කරන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ ග්‍රැෆික්ස් කාඩ් එකත් ඔයාලට ඕවර්ක්ලොක් කරන්න පුළුවන්. ඔයාලට ඒ කියන්නේ ෆැක්ටරි ඕවර්ක්ලොක් කරපු ග්‍රැෆික්ස් කාඩ් එකක් වුණත් පාවිච්චි කරන්න පුළුවන් හැකියාව තියෙනවා. අනිත් ලොකු වෙනසක් වෙන්නේ අප්ග්‍රේඩ් කරන එක. ලැප්ටොප් එක ඔයාලට අප්ග්‍රේඩ් කරන්න පුළුවන් දේවල් ගොඩක් ලිමිටඩ්. මේ සීරීස් එකේ කලින් වීඩියෝ එක ඔයා බලන්න. එතකොට ලැප්ටොප් වල මොනවද අප්ග්‍රේඩ් කරන්න පුළුවන් කියලා ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඩෙස්ක්ටොප් එකේ එහෙම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට ඕනේ කම්පොනන්ට් එකක් ටක් ගාලා ගලවන්න පුළුවන්. ඕනේ දෙයක් අමාරු කරන්න පුළුවන්. අප්ග්‍රේඩ් කරනවා නම් කරන්න පුළුවන්. ඊළඟට ඔයා ගේමින් වලට නම් මැෂින් එක ගන්නෙ. ඔයා සාමාන්‍ය e-sports වගේ කරනවා නම් ප්‍රොෆෙෂනල් ගේමින් කරනවා නම් ඔයාට ඒ අවස්ථාවලට ගැලපෙන ලැප්ටොප්ස් තියෙනවා. ඒ වුණාට ඩෙස්ක්ටොප් එකක් ගන්න එක වඩා හොඳයි. මොකද ඔයාට අවශ්‍ය විදිහට performance පුළුවන් තරම් වැඩි මැෂින් එකක් අරගන්න පුළුවන්. ඔයාට ඒ ලැප්ටොප් එකේ යන cost එකටම. අනිත් පොයින්ට් එක වෙන්නේ ඩෙස්ක්ටොප් එක රිපෙයාර් කරන්න ගොඩක් ලේසියි. සාමාන්‍යයෙන් Nanotek එකෙන් purchase කරා නම් Nanotek එකෙන් free of charge ඕනෑම රිපෙයාර් එකක් ඔයාලට කරලා දෙනවා. ඔයා ලැප්ටොප් එකක් රිපෙයාර් කරනවා නම් ඒක ඔයාට සර්විස් සෙන්ටර් එකට ගිහිල්ලා රිපෙයාර් කරන්න ඕන. ඉතින් ඒ ටික ගැන හිතලා බලලා ඔයා ලැප්ටොප් එකක්ද නැත්නම් ඩෙස්ක්ටොප් එකක්ද ගන්න කියලා තීරණය කරන්න පුළුවන්. මේ වීඩියෝ help එකක් වුණා නම් subscribe කරන්න, channel එක like එකක් දාන්න. තව වීඩියෝ එකකින් ආයෙත් හමු. කම්පියුටර් එක ඇසෙම්බල් කරන්න ආසාවෙන් ඉන්නවා නම් ඔයාලට ගිහලා ඇසෙම්බල් කරන්න පුළුවන්. හිතුවා නේද?